ආයිබෝවන් සුබ දවසක් ඔයගොල්ලෝ සියලු දෙනාටම Banda With Kitchen YouTube නාලිකාවට ඔයා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද විශේෂ දවසක්. subscribers 15 කළා අපි දාන පළවෙනි වීඩියෝ එක. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපිව subscribe කරපු අපේ යාළුවෝ සියලු දෙනාටම. ඒ වගේම තමයි චූටි ඉල්ලීමක් කරන්න ඕන. අපිව subscribe කරේ නැති අනිත් යාළුවන්ටත් ඉල්ලන්නේ අපිව පුළුවන් නම් subscribe කරලා අපිට චූටි සහයෝගයක් ලබා දෙන්න කියලා. ඉතින් ඒ වගේම තමයි අපේ වීඩියෝස් බලපු ඔයගොල්ලෝ සියලු දෙනාටම හැමදාමත් ආදරෙයි බොහොම ස්තුතියි. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න කියන ඉල්ලීම අපි අරගෙන එනවා. හරි. අද අපි අලුත් කෑමක් හදන විදිය ගෙනාවේ. අලුත් කෑමක් කියන්නේ පාම් පුඩින්. හැබැයි වෙනස් විදිහකට තමයි අපි අද පාම් පුඩින්ම හදන්නේ. අපි බලමු කොහොමද මේ පාම් පුඩින් එක හදාගන්නේ කියලා. දැන් මම මෙතන අරගෙන තියෙනවා පාන් ගෙඩියක මැද කොටස සිහිනව කපාගෙන කිරි මිලිලිටර් 500ක්, බිත්තර 6ක්, වැනිලා ස්වල්පයක්, සීනි ග්‍රෑම් 200ක්. ඊට අමතරව අපිට කැරමල් එක හදාගන්න තවත් සීනි මේස හැඳි 3ක් සහ උණු වතුර ටිකක් වුවමනා වෙනවා. දැන් අපි කැරමල් එක හදාගන්න හදන්නේ අපි සීනි මේස හැඳි 3 භාජනයට එකතු කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි මේ සීනි ටික දිය කරගන්න ඕන. ලිපේ ගින්දර බොහොම අඩු ප්‍රමාණයකින් තියාගෙන අපි මේ වැඩේ කරගමු. ඉතින් මෙන්න මේ විදියට අපි සීනි ටික හොඳට දිය කරගන්න ඕන. දැන් සීනි ටික හොඳට දිය වෙලා තියෙන්නේ. අපි දැන් මේකට උණු වතුර එකතු කරගන්න ඕන. අපි උණු වතුර එකතු කරගනිද්දි ටිකක් පරිස්සමට කරන්න ඕන. මොකද මේකේ හුමාලේ අතට වැදිලා අත පිච්චෙන්න පුළුවන්. ඒක නිසා ටිකක් පරිස්සමට කල්පනාවෙන් අපි මේකට උණු වතුර එකතු කරගන්න ඕන. දැන් අපේ කැරමල් ටික හොඳ ගානට ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේක ලිපෙන් ඉවත් කරගෙන අපි පුඩින් එක හදන්න තෝරගත්තු භාජනයට දාගන්නවා.
පස්සේ මේ කැරමල් ටික භාජනයේ යට පෘෂ්ඨයේ හොඳට ආලේප කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි භාජනයේ යට පෘෂ්ඨය සකසා ගන්නට ඕන. මේ තියෙන්නේ අපි කලින් ගත්තපු අමුද්‍රව්‍ය ටික පාන්, බිත්තර, කිරි, සීනි සහ වැනිලා අමුද්‍රව්‍ය ඔක්කොම එකතු කරලා බ්ලෙන්ඩර් එකට දාලා සිහින් වෙන්න හොඳට අඹරගෙන තියෙන්නේ. අපි ඒ ටික ඔක්කොම කලින් අපි හදාගත්තපු භාජනයට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේක ෆොයිල් එකකින් ආවරණය කරලා විනාඩි 45ක් පමණ ස්ටීම් කරගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්තපු අපේ පාන් පුඩින් එක. රසවත් කෑමක් අනිවාර්යෙන්ම ගෙදරදි හදලා බලන්න. ගොඩක් ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් රස කෑමක්. ගෙදර කට්ටියත් එක්ක රස විඳින්න. ඒ වගේම තමයි අපිට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. දිගටම අපිත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. ළඟදිම අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට එනකම් අදට අපි ඔබෙන් සමුගන්නවා මේ කෑම උයන් ආසයාගේ ආදරණීයම YouTube නාලිකාව Banda With Kitchen.